ගයිස් ඉතින් මොකද වෙන ක්ලාස් සෙට් එකට මම ඉතින් අද තව ෆෝකේ අවුල් ටිකක් වෙනද වගේම ඉතින් අද කරලා තියෙන්නේ පොප් අප් කවර් වීඩියෝ එකක් කියලා ඔයාලා දැනටමත් දන්නවා ඇති මොකද තම්නේල් එකේ තියෙනවා. ඉතින් අද යන්න තියෙන්නේ සුපිරි බණ්ඩල් එකක්. ඉතින් මේක නේ. මෙන්න මේ දෙක තමයි, මේ දෙක මොකාවත් පොට්ටම ලස්සනයි ගයිස්. ආ ඉතින් කුපිරි මේකත් මරු, මේ සුපිරි මේකත්. මේක එහෙම කැප් එක මරු. මට ඔගේ කළු එක තියෙනවා මතකයිනේ. ඊට පස්සේ මේක එහෙම මේකේ මේ එකයි මේකයි මේ මාක්ස් එක අම්මෝ මේ කොණ්ඩේ තමයි ලයිව් නෑ. ඇස් දෙක තියෙනවා. අපි ගමු එහෙනම්. ඕන එකක් හරි. මම මේ දෙක විතරක් අප් කරා. ඕන එකක් එන්න. අපි අම්මා තුන ආපු ගමන් අපේ ට්‍රික් එක පාවිච්චි කරා නයිස්. එතන ආව 21 වාසි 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 තුන නෑ මේ දෙක ටච් කරා. තුන ආපු ගමන් ස්කිප් කරනවා. ඒ තුනක් නෑ කියන්නේ අඩෝ අඩෝ ඒක තුනක් නෑ. What the hell was? අනේ එන්නකො තුන. පහක් ආවා. තුනක් ආවේ නෑ. 10ක් ආවා. අම්මෝ ඒකෙන් නම් පට්ටම වැඩුවා 22යි. මේ දෙක. ගයිස් මේකේ ස්පින් දෙකෙන් තමයි එන්නේ. ඒ කියන්නේ සුල්තාන්ලා අර නිකන් අපිට ලක් ඇති කියලා හිතන අය නම් හිතන්න යන්න එපා. මොකද කියනවා නම් මේක සුල්තාන්ලා නෙවෙයි, මං සුල්තාන් කියන්නේ නෙවෙයි. ඒ කියන්නේ අනිවාර්යෙන් ජෙම් 5000 ටොප් අප් කරන්න පුළුවන් අය විතරක් ගන්න. නැත්තම් බොරුවට අපරාධ ජෙම් ටික ඒ ටික අරගෙන ඔයා වෙන දෙයක් වෙන ඉවෙන්ට් එකක් හරි මේව කරා නම් පට්ටම වාසි ඔයාට. ඉතින් ගයිස් ඔහොම තමයි ඉවෙන්ට් එක කරන්නේ. මේ ටිකේ වීඩියෝ වෙනම ෂෝට් මොකද කියනවා නම් ගොඩක් ලොකු වීඩියෝ බලන්න කැමති නම් කට්ටිය අන්න තමයි ෂෝට් වීඩියෝ ගන්න. මේ එක එක ආ තුන කෑල්ල. ඒ එක තුන කෑල්ල. ඒත් ඔක්කොම එක. Nice. Very nice. Guys, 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 guys. එක කෑල්ලක් ආ ඒ 100 100යි 100යි. හරියටම 100යි. ඊට පස්සේ තව 100ක් ඕන. ඉතින් මේකෙන් දාගෙන යමු. හයිලයිට් තම්නේල් දැන් හදන්න පුළුවන් මට. ඒ නිසා ඔයාලා තම්නේල් එකෙන්ම දැනගන්න පුළුවන් මොකද්ද වීඩියෝ එක කියලා. ඒ නිසා නයිස්. අඩෝ අඩෝ අඩෝ. ඒ මොකද්ද ආවේ ගයිස්? මන ඒ ඒක අඩෝ මොකද්ද ආවේ? යෝ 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 ගයිස් යෝ ගයිස් මට ඕන මේක ආවේ. ඔයි මාරු බෑ. අඩේ අඩේ දෙදාස් ගානකුත් ඉතිරි. අඩේ පට්ට වාසි. මේකෙන් නම් ගිෆ්ට් එකක් දෙන එක දෙනවා ඔයාලට. ගන්න අය ගන්න. මං මෙන්න මේ බැනර් එක අනිවාර්යෙන් ගන්නවා. මෙන්න මේක නම් එච්චර සෙට් නෑ. මොකද කියනවා නම් අර අපේ නම පෙන්නන්නේ නෑ එතකොට. ඉතින් ඒක ගන්න නෑ මං. ඊට පස්සේ මං ගන්න හිතුවේ මෙන්න මේවා. ඒකෙන් ගයිස් මං හිතුවේ ඉස්සර මොකක්වත් වෙන්නේ නැති වෙයි කියලා. බලනකොට මෙන්න මෙතන යට තියෙනවා නේද මේකේ මේකේ ප්‍රීමියම් කියලා. අන්න ඒවා ඒ වගේ 200 ඒවට එනවා මේකේ. අන්න ඒකයි මේ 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 ඩයමන්ඩ් එක නම් පට්ටම ලකි වුණා. ගන්න ගන්න ඔයාලා දැනවත් දන්නවා ඇති වී මැච් ප්ලේ කෙනෙක්. මං ඉස්සරහ කියලා තියෙනවා. අපිට නේම් චේන්ජ් කාඩුක් ගන්න පුළුවන් ඕනේ. මේවා උපරිම තුනක් ගන්න පුළුවන්. අපි තුනක් අරගෙන තියාගමු. ඊළඟ 40 මොකද්ද ගන්නෙ? ඊළඟ 40 ඔන්න ඔකම අරන් දාමු. අවුලක් නෑ එළ. ඉතින් ඔන්න ඔහොමයි අද ඉවෙන්ට් එක ඉවර වෙන්නේ. එහෙනම් ඔයගොල්ලෝ ලයික් කරලා ෂෙයා කරලා උදව් දෙන්න. එහෙනම් ඔයගොල්ලෝ අද තියෙනවා. I should have finished those deep fried chicken wings from last night. Goodbye viewers. Sorry වෙන්න ඕන මේ වැරදිලා. මේ අපි කිට් එක දාගෙන වලු. අතනද? හරි ඉතින් අපි තරු පාය. මෙන්න මේ කිට් අම්මට සිට මේක ඉස්සර ඉඳන්ම තිබ්බ කට්ටිය දැකලා නෑ. මං දැකලා තිබ්බා මේක එන දවසට ගන්නවමයි කියලා හිතුවේ. ඔය මොකද්ද දාන කිට් එක? මේ පෙරාදි මෙන්න මේකයි මේකයි. මේ එකම එක මේක පොඩ්ඩක් ලස්සනක් තියෙනවා. ඒකට අපි දාමු ඒකේම මාක්ස් එක.. මාක්ස් එක දාමු එහෙනම් කොල්ලෝ. මං කිට් එක දාගන්නම් කතා නෑ. එහෙනම් කොල්ලෝ අද Oh, man. I should have finished those deep fried chicken wings from last night. Starving. Subscribe කරලා බෙල් අයිකන් ඕල් කරලා තියාගන්න මේ වගේ Oh, වීඩියෝ එකක් man. බලන්න. එහෙනම් කොල්ලෝ I should have finished those deep fried chicken wings from last night.